ලොරි ටෝක් දෙදී ආණ්ඩුවට කඩේ යන්න කලින් බිරිඳගෙයි ළමයින්ගෙයි අඩුපාඩු බලපන්. පාඩුවේ හිටපන්. ජනප්‍රිය රංගන ශිල්පී ගයාන්ට සිදු වූ දේ. ගයානුත් හොඳටම උත්තර දෙයි. ජනප්‍රිය රංගන ශිල්පී ගයාන් වික්‍රමතිලක පළමු විවාහයෙන් වෙන් වී මේ වන විට විවාහ වී සිටින්නේ ජනප්‍රිය රංගන ශිල්පිනී චතුරිකා පීරිස් සමගයි. එසේම ඔහු පවතින ආණ්ඩුව වෙනුවෙන් සිටින බවයි ඔහුගේ ක්‍රියාවෙන් පෙනී යන්නේ. කෙසේ නමුත් එක්තරා පුද්ගලයෙකු විසින් ඔහුට තර්ජනය කර තිබෙන බවට ගයාන් වික්‍රමතිලක විසින් පවසනවා. ලොරි ටෝක් දීලා වීඩියෝ දැම්මට ආණ්ඩුවට කඩේ ගිහින් තමන්ගෙ කලින් ගෑණි ළමයි ටිකයි බලහන් හරියට. උඹට දැන් කසාදෙන් ළමයෙක් ඉන්නවනේ. රට හදන්න කලින් උඹ හැදිලා හිටහන්. ආණ්ඩුවට කඩේ ගිහින් ලොරි ටෝක් දුන්න වගේ නෙමෙයි හැංගිලා ඉන්න තැන් ටිකක් හොයලා තියාගනින්. උඹල ආණ්ඩුව පෙරලෙනවා. නොදන්න දේශපාලනය නොකර දන්න ඩ්‍රාමා එකක් කරන් පාඩුවේ ඉඳහන්. අර ළමයින්ට තාත්තෙක් නැති වෙයි නැත්තං. පරිස්සමෙන් ඉඳහන් බ්‍රෝ. මේ පිළිබඳව ගයාන් විසින් එම පුද්ගලයාට පවසන්නේ මෙවන් කතාවක්. මුන් වගේ උන්ට බය වුණා නම් මම කියලා එකෙක් නැහැ. මගේ දරුවට මාව නැති කරන්න ඌ මගේ ඉස්සරහට එන්න එපැයි. එන එකා මැසේජ් ගහ ගහ ඉන්නෙත් නැහැ කියලා මම දන්නවා. යනුවෙන් ඔහු පවසනවා.